ඉතින් දුවේ පුතේ, දැන් ඔයාලා පස්වන ශ්‍රේණියේ නේද ඉගෙන ගන්නෙ? ඔයාලට ශිෂ්‍යත්ව විභාගයටත් සූදානම් වෙන්න වෙනවනේ. මේ පන්තියේදී මේ තියෙන වචන සහ වැකි වලින්ම තමයි ශිෂ්‍යත්ව විභාගයටත් ඔයාලට ප්‍රශ්න ලැබෙන්නේ. මේ වීඩියෝ එක නිතර නිතර බැලීම තුළින් ඔයාලට පහසුවෙන් මේවා මතක තියාගන්න පුළුවන් වෙනවා. දුවේ පුතේ, දැන් ඔයාලට දෙමළ භාෂාවෙන් වචන සහ කෙටි වාක්‍ය කියන්න පුළුවන්නේ. එහෙනම් අපි බලමු කොහොමද තවත් කෙනෙක් සමග සංවාදයක් කරන්නේ කියලා. මේසය උඩ මොනවද තියෙන්නේ? மேசைக்கு மேலே என்ன இருக்கிறதா? පොත තිබෙනවා. புத்தகம் இருக்கிறது. පැන්සල තිබෙනවා. பென்சில் இருக்கிறது. අඩි රූල තිබෙනවා. அடிமட்டம் இருக்கிறது. මේසය යට මොනවාද තිබෙන්නේ? மேசைக்கு கீழே என்ன இருக்கிறதா? මේසය යට බෝලය තිබෙනවා. மேசைக்கு கீழே பந்து இருக்கிறது. මේසය යට පූසා ඉන්නවා. மேசைக்கு කීලේ பூனை இருக்கிறது. ඔයාට මල්ලිලා කී දෙනෙක් ඉන්නවද? உங்களுக்கு எத்தனை தம்பிமார் இருக்கிறார்களா? මට මල්ලි කෙනෙක් ඉන්නවා. எனக்கு ஒரு தம்பி இருக்கிறார். ඔයාට මල්ලිලා කී දෙනෙක් ඉන්නවද? உங்களுக்கு எத்தனை தம்பிமார் இருக்கிறார்களா? මට මල්ලිලා දෙන්නෙක් ඉන්නවා. எனக்கு இரண்டு தம்பிமார் இருக்கிறார்கள். ඔයාට නංගිලා කී දෙනෙක් ඉන්නවද? உங்களுக்கு எத்தனை தங்கைமார் இருக்கிறார்களா? මට නංගිලා දෙන්නෙක් ඉන්නවා. எனக்கு இரண்டு தங்கைமார் இருக்கிறார்கள். ඔයාට අයියලා කී දෙනෙක් ඉන්නවද? உங்களுக்கு எத்தனை அண்ணாமார் இருக்கிறார்களா? මට අයියා කෙනෙක් ඉන්නවා. எனக்கு ஒரு அண்ணா இருக்கிறார். ඔයාගේ පැන්සල කොහෙද තිබෙන්නේ? உங்கள் பென்சில் எங்கே இருக்கிறதா? මගේ පැන්සල අතන තියෙන්නේ. எனது பென்சில் அங்கே இருக்கிறது. ඔයාගේ පුටුව කොහෙද තියෙන්නේ? உங்கள் கதிரை எங்கே இருக்கிறதா? මගේ පුටුව ඉස්සරහ තියෙනවා. எனது கதிரை முன்னால் இருக்கிறது. බල්ලා කොහෙද ඉන්නේ? நாய் எங்கே இருக்கிறதா? බල්ලා එළියේ ඉන්නවා. நாய் வெளியே இருக்கிறது. පූසා කොහෙද ඉන්නේ? பூனை எங்கே இருக்கிறதா? පූසා ඇතුලේ ඉන්නවා. பூனை உள்ளே இருக்கிறது. මල්ලි මෙහෙ එන්න. தம்பி இங்கே வாருங்கள். මොකද අක්කා? එන්න අක්කා. මට ඔයාගේ පැන්සල ඕන, දෙන්න. எனக்கு உங்கள் பென்சில் வேண்டும், தாருங்கள். ආ ගන්න. இதோ எடுங்கள். ඔයාට වතුර ඕනද? உங்களுக்கு தண்ணீர் வேணுமா? ඔව් මට වතුර ඕන. ஆம், எனக்கு தண்ணீர் வேண்டும். වතුර මෙහෙ තියෙනවා, බොන්න. தண்ணீர் இங்கே இருக்கிறது, குடியுங்கள். අඹ තියෙනවා, ඕනෙද? மாம்பழம் இருக்கிறது, வேணுமா? ඔව් ඕනේ. ஆம், வேண்டும். අඹ කීයක් ඕනද? එත්තනයි මාම්පලම් வேணுமா? අඹ ගෙඩි තුනක් දෙන්න. மூன்று மாம்பழம் தாருங்கள். සමන් කොහෙද ඉන්නේ? සමන් එங்கே இருக்கிறார்? සමන් ඇතුලේ ඉන්නේ. සමන් உள்ளே இருக்கிறார். නිමාලි කොහෙද ඉන්නේ? නිමාලි එங்கே இருக்கிறார்? නිමාලි එළියේ ඉන්නවා. නිමාලි வெளியே இருக்கிறார். නිමල් අර බලන්න. නිමල් අங்கே பாருங்கள். ඒ මොනවද? අද එන්න. ඌ කොකෙක්. அது කොක්කු. ඌ මොන පාටද? அது என்ன நிறம்? ඌ සුදු පාටයි. அது வெள்ளை நிறம். එන්න මල්ලි, මොනවද ඕන? வாருங்கள் தம்பி, என்ன வேணுமா? මට වඩේ දෙකක් දෙන්න. எனக்கு இரண்டு வடை தாருங்கள். ඇතුළට එන්න, ඉඳගන්න. உள்ளே வாருங்கள், உட்காருங்கள். වඩේ ගන්න. වඩை எடுங்கள். ස්තුතියි. නන්රි. මාලා, මගේ පැන්සල කොහෙද? මාලා, எனது பென்சில் எங்கே?. ඔයාගේ පැන්සල මොන පාටද? උංගල් பென்சில் என்ன நிறம்? මගේ පැන්සල කහ පාටයි. எனது பென்சில் මංජල් නිරම්. ඔයාගේ පැන්සල මෙතන තියෙනවා. උංගල් பென்சில் இங்கே இருக்கிறது. ඒක මට ඕන, දෙන්න. அது எனக்கு வேணும், தாருங்கள். ස්තුතියි මාලා. නන්රි මාලා. වෙලාව කීයද? நேரம் என்ன? වෙලාව 6යි. නැගිටින්න. මූණ සෝදන්න. நேரம் 6 මණි. எழும்புங்கள். මුහම් කළවුංගල්. මගේ දෙමළ පොත කොහෙද? எனது தமிழ் புத்தகம் எங்கே? දෙමළ පොත මෙහෙ තියෙනවා. தமிழ் புத்தகம் இங்கே இருக்கிறது. මට දෙන්න. எனக்கு தாருங்கள். මෙන්න ගන්න. இதோ எடுங்கள்..